අද ඉරිද දවසක්. ගෙදර හැමෝටම නිවාඩු දවසක්. අපේ ලොකු අම්මා කාලෙකට පස්සේ ගෙදර ආවා. ඉතින් අපි හැමෝම ගමේ යන්න පිටත් වුණා. ඉරිදට මෙහි බස් අඩුයි. මාස ගාණක් වැහැලා අද හොඳට පායන දවසක්. ඉතින් අපි වයින්ම ගමන පිටත් වුණා. මේක කිලෝමීටර් 7ක් විතර දුරක් යන්න තියෙන ගමනක්. කතාවෙන් කතාව යනවා දැනෙන්නේ නැහැ. ඉතින් වටපිට ලස්සන බල අපි ගමට ගියා. මම මේ වීඩියෝ එකකින් ඒ ලස්සන ඔයාලත් එක්ක බෙදා ගන්නම්. ඒ විතරක් නෙවෙයි මේ තැන් එක්ක බැඳුණු අතීත කතාත් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා මගෙත් එක්ක මේ ගමනට. කොත්මලේ කියන්නේ බලන හැම තැනම කඳුයි තේ වතුයි. කලින් නම් මේවා කුඹුරු. දැන් තේ වගා කරලා. බලන්නකෝ හැම තැනම කොළ පාට. ඔය ඈතින් පේන කඳු නුවරඑළිය පැත්තට වෙන්න. මේ තේ වතු අයිති රොත්ෂයිල්ඩ් වතුයායට. මං අහලා තියෙන විදිහට මෑතක් වෙනකම් ශ්‍රී ලංකාවේ විශාලම තේ වතුයාය රොත්ෂයිල්ඩ් වතුයාය. ඔය ඈතින් සුදු පාටට පේන ගොඩනැගිල්ල තේ ෆැක්ටරියක්. මේ උඩින් පේන්නේ මොනරාගල කන්ද. අපේ ගම්වලට ඉහළින් වැජවෙන්නේ මෙයා තමයි. මේ තේ ගස් අතර හිටවෙලා තියෙන්නේ සබුක්කු ගස්. මේ සබුක්කු ගස් නිසා තේ ගස් වලට හෙවන ලැබෙනවා. ඒ වගේම දැව ලයිට් කණුවලට පාවිච්චි කරන්නේ මේ සබුක්කු ගස් වල කඳන් කියලා තමයි ඉස්සර අපි ආච්චි කිව්වේ. මට මතකයි ඉස්සර අපේ ගෙවල් වල තිබුණේ මැටි ලිප්නේ. ඒ ලිප් වටා සුද්ධ කරන්න පාවිච්චි කරේ මේ සබුක්කු කොළ වලින් හදාගත්ත චූටි කොස්සක් වගේ එකක්. අපි මේ තේ වතු මැදින් තියෙන අඩි පාරවල් වලින් පහළට වැහැගෙන ගියා. නැත්නම් ගමන දුර වැඩි. මට මතකයි ඉස්සර මේ අඩිපාරවල් මීට වඩා ලොකුයි. දැන් නම් දෙපැත්තෙන් වල් වැවිලා. මොකද මිනිස්සු මේවා දැන් පාවිච්චි කරනවා හරි අඩුයි. අඩිපාර දෙපැත්තෙන් ගොඩක්ම තිබ්බේ තුත්තිරි ගස්. තුත්තිරි ඇඳුම් වල ගෑවුනාම ගලවන්න හරි අමාරුයි. උදේ වරුව හින්දා වැඩි අවසරකුත් නැහැ. ඉතින් මේ ලස්සන බල අපි ගමන ගියා. මේ තියෙන්නේ තැම්බේරියා පැලයක්. මැල්ලුම් හරි රහයි. තැම්බේරියා විතරක් නෙවෙයි, ගොටුකොළ, මුකුණු වෙන්න, කූර වගේ පලා වර්ග තේ පඳුරු අස්සේ හැදෙනවා. මට මතකයි අපි පොඩි කාලේ මේ වගේ පලා කඩන්න තේ වත්තට යනවා. කතාවෙන් කතාව අපි ආවේ දල කිරණ තැනකට. මේ හරියන ජීවත් වෙන්නේ දමිළ ජනතාව. බලන්නකෝ මේ තියෙන චූටි කෝවිලේ ලස්සන. මේ තියෙන්නේ පොඩි දොළ පාරක්. වතුර හරිම පිරිසිදුයි. දැන් අපි ගමනෙන් භාගයක් වගේ ඇවිල්ලා ඉවරයි. බලන්නකෝ මෙතන තියෙන ලස්සන. මේ තියෙන්නේ ඇඹුල් පේර පැලයක්. මේ වගේ පළතුරු ගස තේ වතුවල තියෙනවා. ඒව හැදෙන්නේ කුරුල්ලු නිසා. දමිළ ජනතාව කිරි හරක් ඇති කරනවා. මේ ඒ හරක්ට තනකොළ එකතු කරන් යනවා. මේ පහලින් ගලන්නේ රජ ඇල. ගැමුණු කුමාරයා කොත්මලේ හැංගිලා ඉන්න කාලේ කුඹුරු ගොවිතැන් කරානේ.
තමන්ගේ කුඹුරවලට වතුර ගෙන්න ගන්න මේ ඇල හැදුවා කියලා තමයි කියවෙන්නේ. වතුර තියෙන තැනක් බලලා මේ ඉර දිගේ වතුර එන්න කියලා ප්‍රාර්ථනා කරගෙන කෙවිතකින් ඉරක් ඇඳගෙන ගියාලු. ඒ ඉර දිගේ ගිය වතුර පාරෙන් මේ ඇල හැදුණා කියලා තමයි කියවෙන්නේ. ඒ නිසා මේ ඇල තාමත් රජ ඇල නමින් හඳුන්වනවා. මේ තියන්නේ මොනරාගල කන්ද. මං කිව්වනේ මේ කන්ද හැම තැනටම පේනවා කියලා. ඉතින් මේ කන්දේ තියෙනවලු ගල පිට ගල කියලා ගලක්. අන්න ඒ ගලේ ඉඳගෙන ගැමුණු කුමාරයා හරක් රැක්ක කියලා කියනවා. ඈතින් නුවරඑළිය පැත්තට වෙන්න තමයි පේන්නේ. බස් එකෙන් බහින තැනදිම අපිට බස් එක හම්බුණා. බලන්නකෝ ඉතින් ඒකෙත් හැටි. මේ ගලන්නේ රජ ඇල. මේ විදිහට තමයි ගමේ අය වතුර ගන්නේ. අලකොල මතක් වෙද්දිත් හරි රසයි නේද? මනම් ආස අලකොල තෙල් දාන සුවඳට. දැන් අපි ටිකෙන් ටික අපේ ගමනේ අවසානයට ලං වෙනවා. ඔන්න අපි ගමට ආවා. පේනව නේද බෑවුම? යනවා වගේ නෙවෙයි, ආපහු නැගිටි තමයි එපා වෙන්නේ. මේ තියෙන්නේ හුඹසක්. හුඹස් මැටි ගොමත් එක්ක මිශ්‍ර කරලා බිම ගන්නවා. මම හිතන හැටියට මේ ඈතින් පේන්නේ තිස්පනා කන්ද. කොත්මලේ වේල්ල ඉදිකරේ තිස්පනා කන්ද සහ කඩතර කන්ද යාකරලා කියලා කියනවනේ. කොත්මලේ ආශ්‍රිතව ජනප්‍රවාද අතීත කතා ගොඩක් තියෙනවා. වෙලාවක් හම්බුණත් හොයලා බලන්න. මේ ඈතින් පේන්නේ කොත්මලේ ජලාශය. කලින් දවස් ටිකේ වැහැපු නිසා වතුර හොඳටම පිරීලා. මෙන්න මේ විදිහට තමයි ගමට ආවහම වටපිටාව හරි ලස්සනට පේන්නේ. අදට මම මෙතනින් නවතිනවා. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවන්ටත් ෂෙයා කරන්න.